හයි මගේ යාළුවනේ කොහොමද ඔයාලට? ඉතින් අද අපි බලමු බෝංචි වල කොළපාට ගතිය නැති වෙන්නේ නැතුව ඉව්වට පස්සේ ලස්සනම කොළපාට ගතිය එන විදිහට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේකට ටිප්ස් කිහිපයක් තියෙනවා. ඉතින් වීඩියෝ එක අග වෙනකම් බලන්න මම මේ හැමදේම කියලා දෙන්නම්. අපි මුලින්ම මිරිස් කලට අඹ ඇට ටිකක්, ගම්බිරිස්, කරපිංචා, රම්පි කෑල්ලක්, අමු මිරිස්, බීලුණු, සුදු ලුණු මේ ඔක්කොම ටික දාගෙන අපි මේ ටික හොඳට මිරිස් කලේ අඹර ගන්න ඕනේ. ඊට පස්සේ අපි හීනියට කපාගත්ත බෝංචි ටිකට ලුණු ටිකක්, ඒ වගේම කහ ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කලින් අඹරගත්ත මිශ්‍රණය අපි මෙතනදී එකතු කරගන්නවා බෝංචි එකට. ඊට පස්සේ අපි මේ බෝංචි එකට මිටිකිරි ටිකක් එකතු කරගන්නවා. ඉතින් ගොඩක් අඩුවෙන් තමයි අපි මෙතනදී මිටිකිරි එකතු කරගන්නේ. මොකද නැත්නම් ගොඩක් තැම්බෙන්න බලන හින්දා බොහොම පොඩ්ඩක් අපි මෙතනදී එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ඔක්කොම ටික හොඳට කලවම් කරගන්න ඕනේ. අවසානයේට අපි පාචනයක් ලිපේ තියලා ඒ පාචනයට තෙල් ටිකක් දාගන්නවා. ඉතින් තෙල් ටික රත් වීගෙන එද්දි අපි අර කලින් මිශ්‍ර කරගත්ත බෝංචි ටික එකතු කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහේ ලස්සන පාටක් ගන්න නම් බෝංචි වල කොළ පාට ඒ විදිහටම තියාගන්න ඕනේ. නම් පළවෙනි ටිප් එක තමයි අපි බෝංචි උයනකොට පියනකින් වහන්න එපා. පියනක් නැතුව මේ විදිහට ඇරලම අපි මේක හදාගන්න ඕනේ. ඉතින් මම මෙතනදී තවත් මිටිකිරි ටිකක් එකතු කරගන්නම්. මොකද මගේ බෝංචි එක චුට්ටක් හිඳීගෙන වගේ ආපු හින්දා. ඉතින් මෙතනදී ඔයාට කිරි හිඳිනවා වගේ ඔයාට තේරෙන්නේ නැත්නම් කිරි ඇති කියලා හිතනවා නම් ආයෙ කිරි දාන්න ඕනේ නෑ. මං හිඳනවා වගේ හින්දා තමයි තව කිරි පොඩ්ඩක් එකතු කරේ. මොකද කිරි වැඩි කරගන්නත් එපා. නැත්නම් බෝංචි එක ගොඩක් තැඹිලා වැඩි වෙලා කොළපාට නැති වෙනවා. ඉතින් මේ විනාඩි කිහිපයකට පස්සේ මේ තමයි අපි හදාගත්ත කොළම කොළපාට බෝංචි එක. මෙච්චර දවස් මේ විදිහට කොළපාට ගතියක් ගන්න බැරි වුණා නම් බෝංචි එක තැඹිලා වැඩි වුණා නම් මෙන්න මේ කිව්ව විදිහට හදලා බලන්නකෝ. අනිවාර්යෙන්ම ඔයාලට ලස්සන කොළපාටක් තියාගෙන ඒ වගේම ගොඩක් ගුණයක් රකින විදිහට අපිට මේක ආහාරයට ගන්න පුළුවන්. ඉතින් හරිම රසයි. ඉතින් අනිවාර්යෙන්ම හදලා බලලා අපිටත් කියන්න අමතක කරන්න එපා. ගිහින් යන්න.